ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් අද අපි මීටින් කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ ටයිප් කරගත්ත Word document file එක PDF එකක් විදිහට ෆෝමැට් කරගන්න විදිය. ඉතින් මේකදී වෙන්නේ ඔයගොල්ලෝ ටයිප් කරගත්ත Word වලින් ටයිප් කරගත්ත නෝට් එක ඔයාගේ යාළුවෙක්ට එහෙම යන්න ඕන නම් ඒ යාළුවා ගාව තියෙන්නේ ෆෝන් එකක් නම් ඔයගොල්ලෝ ටයිප් කරන සමහර සිංහල වචන ඒවා ඒගොල්ලන්ට බලාගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒගොල්ලන්ට ඕපන් කරගන්න බෑ මොකක් හරි ඇප් එකක් නැත්නම් PDF edit or view. ඉතින් ඔයගොල්ලන්ට මේක විසඳුම වශයෙන් තමයි මේ ඔයගොල්ලෝ ටයිප් කරගත්ත Word file එක PDF එකක් විදිහට save කරගෙන ඔයගොල්ලොන්ගේ යාළුවට එවුවම සාමාන්‍ය ෆොටෝ එකක් විදිහට ක්ලියර්ව හොඳට යාළුවට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු වැඩි කතා බහ නැතුව මේ Word file එක PDF එකක් විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් තාම subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් දැම්ම පහළ තියෙන subscribe button click කරලා bell icon එක all කරලා තියාගන්න. ඒතර අපි දාන වීඩියෝ එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. අපි යම් වීඩියෝ එකට. හරි ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරගන්න ඕන ඔයගොල්ලෝ type කරගත්ත document file එක open කරගන්න එක. ඉතින් ඔයගොල්ලෝ කලින් save කරලා නැත්නම් එකක් ඔයගොල්ලෝ වෙනම එකක් ටයිප් කරගන්න ඕන. මම ඉතින් මේ විදිහට ටයිප් කරගත්ත එක ඕපන් කරගත්තා. දැන් ඔයගොල්ලෝ ටයිප් කරගෙන නැත්නම් ඉතින් මම පෙන්නන්න ඔයගොල්ලෝ Word වලට යන්න. මෙන්න මේ විදිහට මම Word එකට යන්න. හරිද මෙන්න මේ විදිහට Word එක ඕපන් කරගත්තාම ඔකට මෙන්න මේකේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මේකට පිටුවට සයිස් එකක් දෙන්න ඕන. ඉතින් ඒ සයිස් එක වෙනස් කරන්න මෙතන මම පෙන්නන්නම්. මම ටයිප් කරගත්ත එකේ මේ විදිහට මගේ එක බලා ගන්න පුළුවන්. මෙතන දැන් තියෙන්නේ මේ document file එක විදිහට Word file එක විදිහට. හරි ඉතින් ඔයගොල්ලෝ ටයිප් කරගන්න කලින් මේකට සයිස් එකක් දෙන්න ඕන පිටට. ඒකට ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලෝ ටැබ් කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන ඉඳලා page layout කියලා. අනේ page layout කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන size වලින් ඔයගොල්ලෝ තෝරගන්න. ඔයගොල්ලෝගේ පිටුවේ size එක තෝරලා ඔයගොල්ලෝගේ note එක type කරගන්න. ඉතින් මේ විදිහට type කරගන්න. ඉතින් මම මෙන්න විදිහට මගේ note එක type කරගත්ත කලින්ම දැන් අපි බලමු මේක PDF කරගන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා නිල් පාට save කියලා එකක්. ෆයිල් කියන එක. ඒ ෆයිල් කියන එකට ක්ලික් කරාම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ටැබ් කිහිපයක් තියෙනවා. මෙන්න මෙතන save as කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න ඕන. ඊට දකුණු අත පැත්තේ තියෙනවා මෙතන browse කියලා එකක්. අන්න ඒකට ඔයගොල්ලෝ යන්න. මෙන්න මෙතන ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන location එක තෝරන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනට දෙන්න ඕන ඔයගොල්ලෝගේ PDF ෆයිල් එක save වෙන්න ඕන location එක. මම ඉතින් මෙතන ඩෙස්ක්ටොප් එකට දාගන්නම් දැනට. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මෙතනින් ලොකේෂන් එක තෝරන්න. මම ඉතින් ඩෙස්ක්ටොප් එක තෝරනවා. ඊට පස්සේ මෙතනින් නමක් දෙන්න. එයාගෙන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන Word document කියලා තියෙන්නේ. අන්න එතන ටච් කරාම ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මේ වගේ තවත් කිහිපයක්. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන PDF තියෙනවා. අන්න ඒ PDF කියන එක ක්ලික් කරන්න ඕන. මෙන්න මේ විදිහට PDF කියන එක මම මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. හරි ඉතින් මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ මෙතන ඔයගොල්ලෝ save කියන එක දෙන්න ඕන. මේ save කියන එක මම මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තා. save වුණා. අපි දැන් බලමු ඒ PDF ෆයිල් එකට ගිහිල්ලා. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මගේ Adobe Reader වෙනත් PDF මොකුත්ම software එකක් දාලා නැහැ PC එකට. ඉතින් ඒක හන්ද මෙතන Google Chrome එකෙන් තමයි open වෙන්නේ. ඉතින් ඔයගොල්ලොන්ගේ Google Chrome එකත් මොකුත් මෙහෙම නැත්තම් ඔයගොල්ලන්ට Internet Explorer වලින් තමයි මේක open වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක මේ විදිහට පෙන්වුවා කියලා ඔයගොල්ලෝගේ යාළුවට කියවුවම මේක ඒගොල්ලන්ට හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේක දැන් මේ යාළුවට WhatsApp ඕනම එකකින් යවන්න කිසිම ප්‍රශ්නයක් නැතුව යාට ඩවුන්ලෝඩ් කරලා මේක බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න විදිහට මගේ එක ඕපන් කරගත්තා. මෙන්න මේ විදිහට
ක්‍රෝම් එකෙන් තමා ඕපන් වෙන්නේ. මෙන්න මේ විදියටම ඔයාගේ යාළුවට බලාගන්න පුළුවන්. ඒ මෙන්න මෙතන මම සේව් කරගත්ත PDF ෆයිල් එක තියෙනවා. හරි ඉතින් මෙච්චර තමා. ඔය වගේ අනිත් ඩොකියුමන්ට් ෆයිල් ටික ඔයගොල්ලන්ට පුළුවන් PDF විදිහට හරව ගන්න. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනනම් තවත් යාළුවෙක්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳට ලයික් කරන්න. ඉතින් අපි තව වීඩියෝ හමුනකම් දැන්ට ගිහිල්ලා එන්න. හැමෝටම සුබ දවසක්.